අපි හිතනවා ශබ්ද කරන දේවල් තමයි මතක හිටින්නේ කියලා. හැබැයි ඇත්තටම ජීවිතේ අමතකම නොවන දේවල් සිද්ධ වෙන්නේ ඉතාමත් නිහඬව. ලොකුම වේදනාවල් වගේම ලොකුම සතුටවල් දැනෙන්නෙත් කිසිම ශබ්දයක් නැතුවයි. කවුරු හරි දෙන ලස්සන බැල්මක්, හිතට දැනෙන පුංචි ස්පර්ශයක්, එහෙමත් නැත්නම් අමාරුම වෙලාවක කවුරු හරි ළඟින් ඉන්න ඒ නිහඬ ඉඳීම. වචන දහසකට වඩා ඒ නිහඬ බව අපේ හදවතේ තදින්ම ලියවෙනවා. අපිට ඒ දේවල් කවදාවත් අමතක කරන්න බැහැ. ලෝකේ තියෙන වටිනාම දේවල් හඬ නගන්නේ නැහැ. හිරු පායන්නේ නිහඬව, මල් පිපෙන්නේ නිහඬව, ආදරය දැනෙන්නේත් නිහඬව. ඔයාගේ ජීවිතේ තියෙන වටිනාම මතකයන් අහුරලා තියෙන්නේත් ඒ නිහඬ බව ඇතුලෙමයි. ඉතින් අද ඔයාගේ ජීවිතේ තියෙන ඒ නිහඬ මතකයක් මතක් කරලා බලන්න. ඒක ඔයාගේ හිතට කොයිතරම් සැනසීමක් දෙනවද? ඔයාගේ ජීවිතේ අමතක නොවන නිහඬ මතකයක් තියෙන යාළුවෙක්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න.